බැරි. ඕගොල්ලන් රණවිරුවන්ට ඕගොල්ලෝ රණවිරුවා ආ මොකද්ද? මෙයාලා මෙහෙමනේ, මෙයාලා කතා කරනකොට ඉස්සර පරිස්සමෙන් කතා කරන්න. දෙන මෙයාලට යුරෝපේ රටවල් වල සැපේ ඉන්න ඕනේ. ලංකාවේ ප්‍රශ්නයක් නැත්තම් නෑ නෑ නෑ. මෙයාලට මේ යුරෝපේ රටවල් වල සැපේ ඉන්න මෙයාලට ලංකාවේ ප්‍රශ්නයක් තියෙනවා කියලා කිව්වේ නැත්තම් ඉන්න බැහැ. මේගොල්ලන්ට හැම වෙලේම ලංකාවේ සිවිල් වැසියෝ සංහාර කරා, අරවා වුණා මේවා වුණා කියලා පෙන්වන්න ඕනේ. ඒතර අනිත් එක මේ මෙතන ඉන්නවා පලස්තීන ත්‍රස්තවාදීන්ට උදව් කරන මිනිස්සු. ඊශ්‍රායලයට විරුද්ධව කතා කරන මිනිස්සු ඉන්නවා. හරිද? මේ ඔක්කොම ත්‍රස්තවාදී. එතකොට මේගොල්ලෝ මේ යුනිෆෝම් එකට අපකීර්තියක් කරන අපිට නිහඬ බලන් ඉඳලා අද මම මගේ පවුලේ 14ක් මැරිලා තියෙනවා සිඳුරාම සේවයේ. හරිද? හමුදාවේ මගේ මාමලාගේ කකුල් නෑ. හරිද? අපේ පොලිසියේ ඉන්නවා. නාවික හමුදාවේ ඉන්නවා, ගුවන් හමුදාවේ ඔක්කොගෙම ඉන්නවා. හරිද? එතකොට මුන් හැමදාම ඇවිල්ලා මේ අපිට නිදහසේ මේ දෙහිවල වැඩි ඕනේ නෑ, දෙහිවල බෝම්බ ගැහුවා. ඉස්කෝලේ ළමයි මලේ. හරිද? මේ එක්කත් ආවද මලක් පහනක් පත්තු කරන්න මුන්. ඒක රැකලා දුන්නේ යුනිෆෝම් එක මේ රණවිරුවෝ. එතකොට මේ මුන් කොහොමද ඒ රණවිරුවන්ට මේ අපකීර්තියකට පත් කරන්නේ මේ සිවිල් වැසියෝ මැරුවා කියලා? කොහෙවත් සිවිල් වැසියෝ මැරිලා නෑ. මේක සම්පූර්ණයෙන් නවත්තන්න ඕනේ. මේකට ආණ්ඩුව ක්‍රියාමාර්ග ගන්න ඕනේ. සම්පූර්ණ ඕගොල්ලන් වැරදි වැඩක් කරන්නේ. ඒකයි. වැරදි ආරක්ෂා ඔයගොල්ලන් මේ ත්‍රස්තවාදීන් ආරක්ෂා කරන ජාතිය. පොලිස් දෙපාර්තමේන්තුව මේ වෙලාවේ ත්‍රස්තවාදීන් ආරක්ෂා කරනවා. නෑ නෑ එහෙම අපිට කතා කරන්න අයිතියක් තියෙනවා. නෑ නෑ අපි මහත්මයා ඔයාගේ මේ ඔයාගේ තේරුම් අරගෙන ඉන්නේ ඇයි? තේරුම් ගන්න බැරි කමක් නෑ. ජනතාව ආරක්ෂා කිරීම අපගේ ආ එහෙනම් අපිටත් කතා කරන්න ඕනේ. අපිටත් අයිතියක් තියෙනවා. කතා කිරීම ගැටුමක් සිදුවීම නෑ ගැටුමක් නෑ. ගැටුමක් ඉස්සර කතා කරන්න බෑ. සැමුරු එහෙනම් අහන්න අහන්නකෝ. මේ සැමුරු මොකද්ද කියලා අහන්නකෝ. සැමුරු මොකද්ද කියලා අහන්නකෝ. සැමුරු මොකද්ද කියලා අහන්න. ඔය අහන්න. හරි. කවුද ඉන්නේ පොලිසිය ඉහළ නිලධාරි? අඬ ගහන්න ඔයාලගේ. ඔය DIG කෙනෙක් SSP කෙනෙක් හිටියනේ කතා කරන්න. හරිද? කතා කරලා අහන්න කියන්න. කවුද මෙතන මොකද්ද මේ කරන්න කියලා? කරන්න කියලා. මාධ්‍යත් කියක් මොකද්ද? මොකද්ද? ඈ? කරන්න ඕන ටික කියලා තමයි මෙතන. මොකද්ද? නෑ අපිටත් දැනගන්න ඕනේ. අපිට කියන්න ඕන මොකද්ද සමරන්න කියලා. ඔන්න මේ පොලිසි නිලධාරියා කියන ඒගොල්ලන් සමරන්න මොකද්ද කියලා. නෑ නෑ නෑ. ඇයි ඔයා කියන්නේ? ඔයානේ කියන්නේ. නෑ නෑ පොලිසියත් එක්ක අපිට ගැටුමක් නෑ. ගැටුමක් නෙමෙයි අපිට මේ මිනිස්සුත් එක්ක කතා කරන්න ඕනේ. අපිට කොහොමත් ගැටුමක් නෑ. අපිට පිස්සෝ දානේ. නිලධාරීත් එක්ක ගැටුමක් නෑ. හරිද? ගැටුමක් නෙමෙයි ඔයගොල්ලන් හරියට මේ ගැටුමක් නෑ. රට වෙනුවෙන් අපි කතා කරන්නේ සර්. ඔව්. ඒකයි රට වෙනුවෙන් අපි කතා කරන්නේ. යුනිෆෝම් එකේ මෙව් එක ගැන විතරයි. අපිට යුනිෆෝම් එක ගැන අපිට දෙන්න ඕනේ කතා කරන්න ඉතින් නියෝජිතයෙක් එන්නේ කියන්නේ කතා කරන්න. ඒගොල්ලොත් එක්ක අපිට කතා தீவிருப்பையாகும் என்று தனியும் இந்த சுதந்திர தாகம் என்று மடியும் எங்கள் ගහගෙන ගහගනි ඒ වගේ රණ්ඩු වෙයි කියලා කේස් එක. என்பதில் எந்த ஐயமும் இல்லை. அந்த வகையில் இந்த நினைவேந்தலில் இன்று பங்கு பெற்றுவதற்காக வருகை தந்திருக்கின்ற அனைவருக்கும் வணக்கங்கள். அதே என்பதில் எந்த ஐயமும் இல்லை. அந்த வகையில் இந்த நினைவேந்தலில் இன்று பங்கு பெற்றுவதற்காக வருகை தந்திருக்கின்ற அனைவருக்கும் வணக்கங்கள். அதே රටක් කැප වෙලා අද අපඝාතයක් කරලා හරිද? සිවිල් වැසියෝ හදලා ලංකාවේ හමුදාවට ගියා කියලා කොයි විදියට හමුදාවට අපකීර්තියක් එන්නේ. ඒ මේක දවසින් දවස මේ විනාශයන් නෙමෙයි කරන්නේ. ඒක නිසා හරිද? මේගොල්ලොත් එක්ක කතා කරන්නේ. මේගොල්ලෝ කතා කරන්නේ මැලේසියා පොලිසිය සිවිල් වැසියෝ පෙන්නන්න. ඒක මේ ආදර්ශ කියලා නම් හරියන්නේ නෑ. කතා කරන්නේ.